ඔයාලගේ අත්දැකීම සහ පළපුරුද්ද මත ඔයාගේ ෆෝන් එකෙන් මාසකට ලක්ෂ ගණන් හොයන්න පුළුවන් binary.com වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මං කලින් වීඩියෝ වලින් කතා කරා මොකක්ද මේ binary.com කියන්නේ, ඒ වගේම මේ binary.com වල හරියට ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් හොයන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ දෙක බලපු නැති කෙනෙක් නම් දැන් උඩ වැටෙන කාඩ් එකෙන් හරි පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකෙන් හරි ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යෙන් ඒ වීඩියෝ තුනම බලලා ඉන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ අලුත්ම ට්‍රික් ට්‍රේඩින් මෙතඩ් එකක් ගැන. හැබැයි මේ මෙතඩ් එක ගැන කතා කරන්න කලින් ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරන්න ඕන. ඔයාලට මම කලින් කියලා දීපු ට්‍රික් ට්‍රේඩින් මෙතඩ් දෙක භාවිතා කරලා ට්‍රේඩ් කරන කෙනෙක් නම් මේ මෙතඩ් දෙක සාර්ථකද අසාර්ථකද, ඒ වගේම මේ මෙතඩ් වලින් ප්‍රොෆිට් කරාද කියලා පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ මේ දැම්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒකට හේතුව තමයි ඔයාලගේ හොඳ කමෙන්ට් තිබුණොත් මට පුළුවන් ඉස්සරහට ට්‍රික් ට්‍රේඩින් මෙතඩ් ටිකක් අරගෙන එන්න. ඒ වගේම ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් පහළ තියෙන තුපාට subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව යමු අපි අද වීඩියෝ එකට. ඉතින් මං කලින් වීඩියෝ වලින් ඔයාලට කියලා දුන්නා higher lower කියන මෙතඩ් එක සහ ගොඩක් ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් even odd කියන මෙතඩ් එක. ඉතින් මේ වීඩියෝ බලපු කෙනෙක් නම් මතක ඇති මම මගේ CR account එක, ඒ කියන්නේ මගේ ඇත්තම account එක භාවිතා කරලා තමයි ට්‍රේඩ් කරලා ඔයාලට මේ මෙතඩ් ගැන කියලා දුන්නේ. හැබැයි අද මෙතඩ් එක නම් මම ඩිමෝ account එකෙන් තමයි ඔයාලට කියලා දෙන්නේ. ඒකට හේතුව තමයි මම මේ මෙතඩ් එක නිතරම භාවිතා කරන්නේ නැති මෙතඩ් එකක්. හැබැයි ඒකෙන් කියවෙන්නේ නැහැ මේ මෙතඩ් එක වැරදි මෙතඩ් එකක් කියලා. ඒක නිසා වීඩියෝ එක හොඳට බලාගෙන ඉන්න. මේ මෙතඩ් එක අවදානම අඩු ගොඩක්ම හොඳ මෙතඩ් එකක්. හොඳට ඉගෙන ගත්තොත් ඔයාලට ට්‍රේඩ් 10ක් වුණත් දවසකට දාන්න පුළුවන් මේ මෙතඩ් එකෙන්. ඉතින් මම account එකක් හදන හැටි එහෙම කියන්න යන්නේ නැහැ මේ වීඩියෝ එකෙන්. මොකද කලින් වීඩියෝ වල ඒ ඔක්කොම තියෙන නිසා මම මුලින්ම යනවා setting ටික හදාගන්න. ඉතින් මෙතනින් ඔයා මාකට් එකක් තෝරගන්න ඕන. මෙතනින් ඔයා තෝරගන්න volatility index 50යි කියන එක. 50යි S එක නෙමෙයි 50යි කියන එක තමයි තෝරගන්න ඕන. ඉතින් මේ විදිහට ඔයා මාකට් එක තෝරගත්තට පස්සේ මෙහා පැත්තෙන් මෙතඩ් එක තෝරගන්න ඕන. මෙතඩ් එකට තෝරගන්න match differ කියන මෙතඩ් එක මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයා volatility index 50 සහ match differ කියන මෙතඩ් එක මෙතනින් තෝරගත්තට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මේ මාකට් එකට අදාළ chart එක සහ market price එක. ඊට පස්සේ ඔයා තව setting ටිකක් පහලින් හදා ගන්න ඕන. ඉතින් මෙතන duration එක 1 කියලා දාන්න. ඊට මෙහා පැත්තෙන් trick කියන එක තෝරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා prediction කියලා එකක්. prediction එක 1 කියලා දාන්න. ඊට පස්සේ ඔයා පහලින් දාන්න ඕන trade එකට enter වෙන price එක. ඉතින් ඔයා මෙතනදී හොඳට මතක තියාගන්න ඔයා demo account එකෙන් trade කරනවා නම් $10 $20 දාලා trade කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඒව ඇත්ත සල්ලි නෙමෙයි. ඔයා real account එකෙන් trade කරනවා නම් $1 තමයි ඔයා පටන් ගන්න ඕන. ඊට වඩා වැඩි මුදලක් දාලා trade එකට enter වෙන්න එපා. ඉතින් මම මෙතන market එකට දානවා $10ක්. ඊට පස්සේ ඔයාලට මෙහා පැත්තෙන් බලා ගන්න පුළුවන් match සහ differ කියන option දෙකක් මෙතන තියෙනවා. ඉතින් ඔයා හොඳට බලන්න මෙතන match කියන option එකෙන් trade එකක් දැම්මොත් අපිට 100%9ක විශාල profit එකක් ලබා දෙනවා. ඉතින් මෙතන තියෙන logic එක තමයි මෙච්චර profit එකක් ලබා දෙනවා නම් අවදානමත් ඒ හා සමානව වැඩි. ඒක නිසා අපි මෙතන match කියන option එකට අතවත් තියන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට differ කියන එකේ බලා ගන්න පුළුවන් 109ක වගේ පොඩි profit එකක් දෙන්නේ. පොඩි profit එකක් දෙනවා නම් අවදානමත් අඩුයි. ඒක නිසා අපි differ කියන option එකෙන් තමයි trade එක purchase කරන්නේ. ඉතින් මුලින්ම මේ දේවල් ටික ඔයා හොඳට මතක තියාගන්න trade එකකට enter වෙන්න කලින්. ඉතින් මම trade 3ක් විතර දාලා පෙන්නලා ඔයාලට මේ method එක මොකක්ද කියලා දෙන්නම්. ඉතින් මම හොඳ වෙලාවක් යනකම් මේ විදිහට බලාගෙන ඉන්නවා $10ක් මාකට් එකට දාලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට $10ක් differ කියන option එකෙන් trade එකට purchase කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තප්පරයක්වත් ගියේ නැහැ මම මේ trade එක win කළා. $0.991 ප්‍රමාණයක් මට profit එක විදිහට ලැබුණා. ඉතින් අපි තව හොඳ වෙලාවක් යනකම් බලන් ඉමු $10ක් මාකට් එකට දාලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දෙවෙනි trade එකත් මේ විදිහට දානවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ trade එකත් මම win කරලා $0.991ක profit එකක් මම ලබා ගන්නවා. ඉතින් දැන් අපි $50ක් දාලා බලමු මාකට් එකට මේ trade එක වැඩ කරාවිද කියලා. ඉතින් මම මේ විදිහට $50ක් මෙතන type කරගන්නවා. ඊට පස්සේ මම හොඳ වෙලාවක් යනකම් මේ විදිහට බලාගෙන ඉන්නවා. ඉතින් දැන් මම differ කියන option එකෙන් මේ විදිහට trade එකට enter වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තප්පරයක්වත් ගියේ නැහැ $4.85ක ප්‍රමාණයක් මට profit එක විදිහට ලැබුණා.
ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ට්‍රේඩ් 3ක් කරා. මේ ට්‍රේඩ් 3ම ප්‍රොෆිට් කරගත්තා. ඉතින් දැන් ඔයාලා හිතනවා ඇති මොකක්ද මේ මෙතඩ් එක කියලා. ඉතින් දැන් හොඳට අහගන්න මෙතඩ් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් කරන්ට් මාකට් ප්‍රයිස් එක නිල් පාට වෙනවා, රතු පාට වෙනවා. මේ විදිහට පාට විදිහට මාරු වෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කරන්ට් මාකට් ප්‍රයිස් එකේ දශම ස්ථානෙට මෙහා පැත්තෙන් නම්බර්ස් 4ක් තියෙනවා. මේ නම්බර්ස් 4 අන්තිම නම්බර් එක දිහා හොඳට බලාගෙන ඉන්න. මෙන්න මේ අන්තිම නම්බර් එක වුණාට පස්සේ අපිට පුළුවන් ඩිෆර් කියන ඔප්ෂන් එකෙන් ට්‍රේඩ් කරන්න. හැබැයි එතකොට මේ කරන්ට් මාකට් ප්‍රයිස් එක රතු පාට වෙලා තිබිය යුතුමයි. ඉතින් මේකේ සරලම කතාව තමයි මේ කරන්ට් මාකට් ප්‍රයිස් එක රතු පාට වෙලා තියෙන්න ඕන. අන්තිම ඉලක්කම 1 වෙන්න ඕන. එතකොට අපිට පුළුවන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. හැබැයි මෙතන 1 වැටුණු ගමන් අනිවාර්යෙන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. පරක් වුණොත් ඔයාලා ලොස් වෙන්න පුළුවන්. ඉතින් දැන් මං කියපු විදිහට මං ඩොලර් 100ක් මාකට් එකට දාලා බලාගෙන ඉන්නවා රතු පාට වෙලා අන්තිමාංකය 1 වෙනකන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කරන්ට් මාකට් ප්‍රයිස් එක රතු පාට වෙනවා, අන්තිමාංකය 1 වෙනවා. මම මේ විදිහට ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා ඩිෆර් කියන ඔප්ෂන් එකෙන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් විනාඩියක්වත් ගියේ නැහැ මේ ට්‍රේඩ් එක වින් කරා ඩොලර් 9.85ක ප්‍රොෆිට් එකක් මට ලැබුණා. ඉතින් මේ මෙතඩ් එකේ ප්‍රොෆිට් එක අඩුයි වගේම අවදානමත් ගොඩක් අඩුයි. අපිට දවසකට ට්‍රේඩ් 5ක් 6ක් දාන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි ඔයාලා හොඳට මතක තියාගන්න මම මේ කියා දීපු හැම මෙතඩ් එකකින්ම එක දිගට ට්‍රේඩ් 10 15 දාගෙන යන්න එපා. එහෙම වුණොත් ඔයාලා ලොස් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා එක ට්‍රේඩ් එකක් ලොස් වුණොත් කවදාවත් කලබල වෙන්න එපා. ඉවසීමෙන් වැඩ කරගෙන යන්න. ඒ වගේම ඔයා ඒ වෙලාවෙම ට්‍රේඩ් එකක් දාන්න එපා. ටිකක් වෙලා ඉඳලා ආපහු වතාවක් ඇවිල්ලා ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ඉතින් අද මම කියා දීපු මෙතඩ් එකෙන් අපි අන්තිම ට්‍රේඩ් එක දාලා බලමු. ඩොලර් 100ක් මම මේ විදිහට මාකට් එකට දානවා. ඉතින් මම බලන් ඉන්නවා මේ මාකට් ප්‍රයිස් එක රතු පාට වෙලා අන්තිම ඉලක්කම 1 වෙනකන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මාකට් ප්‍රයිස් එක රතු පාට වෙලා අන්තිම ඉලක්කම 1 වුණා. ඊට පස්සේ මම ට්‍රේඩ් එක දානවා ඩිෆර් කියන ඔප්ෂන් එකෙන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ ට්‍රේඩ් එකත් වින් කරා. මම ඩොලර් 9.85ක ප්‍රමාණයක් ප්‍රොෆිට් කරා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ට්‍රේඩ් 5ක් කරා. මේ ට්‍රේඩ් 5ම මම වින් කරා. ඒ කියන්නේ මේ මෙතඩ් එකේ විනින් රේට් එක 100%ක් 90ක් වගේ අපිට කියන්න පුළුවන්. ඉතින් අද මම කතා කරපු මෙතඩ් එක රියල් account එකෙන් නෙමෙයි ට්‍රේඩ් කරලා පෙන්නුවේ. ඉතින් ඒක ඔයාලා අවුලක් විදියට ගන්න එපා. මොකද ඩිමෝ account එක සහ රියල් account එක කියන්නේ දෙකම සමාන account එකක්. වෙනස තමයි රියල් account එකේ තියෙන්නේ අපේ ඇත්ත මුදල්. අපිට එතකොට බයක් තියෙනවා ට්‍රේඩ් එකට දාන්න. ඒක නිසා තමයි මම කිව්වේ මේ හැම මෙතඩ් එකක්ම ඩිමෝ account එකෙන් මාසයක්වත් පුරුදු වෙන්න කියලා. එහෙම පුරුදු වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඇත් account එකට මුදල් දාලා මේක බිස්නස් එකක් විදියට බය නැතුව කරගෙන යන්න. ඉතින් අද මම ඔයාලට නොමිලේ කියා දීපු මෙතඩ් එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. වීඩියෝ එක ලයික් කරන්න, වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති කෙනෙක් නම් channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.